භික්ෂක වෙසින් ලෝ වැඩ පිණිස හැසිරුණු මහ රජිනානන්ගේ ජන්ම මංගල දින වෙත වන්දනා වේවා. බිඳහැර දස මරසෙන් බල ඝන දෙලොව අනාවරණ කළ බුද්ධ මංගල දින වෙත වන්දනා වේවා. නිවනින් මුසපත් කොට සත බුදු සිරිත නිම කොට අනුපාදිශේෂය වෙත පිය නැගූ පිරිනිවන් මංගල දින වෙත වන්දනා වේවා. බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේගේ අනුහසින් පහස ලද පිවිතුරු වෙසඟ වෙත වන්දනා වේවා. ඔබ සැමට සමථ විදසුන් යුග නන්දිත අමා වෙසක් මංගල්‍යයක් වේවා.